ආයුබෝවන්. අද මේ වීඩියෝව ඔයාගේ ඉස්සරහට ආවේ කිසිම අහම්බෙකින් නෙවෙයි. මේ ලෝකේ ඉන්න බිලියන ගාණක් මිනිස්සු අතරින් මේ මොහොතේ විශ්වය ඔයාවම තෝරගෙන තියෙනවා මේ විශේෂ පණිවිඩය ලබා දෙන්න. ඔයා ගොඩක් වාසනාවන්තයි. සමහර විට ඔයා මේ දවස්වල ඉන්නේ ලොකු ප්‍රශ්න ගොඩක හිර වෙලා වෙන්න පුළුවන්. මට කවදාවත් හරියන්නේ නැද්ද? මගේ ප්‍රශ්න කවද ඉවර වෙයිද කියලා ඔයා ඔයාගෙන්ම අහනවා ඇති. ඉතින් ඒ හැම ප්‍රශ්නයකටම විශ්වයෙන් ලැබෙන නිල පිළිතුර අද මේ වීඩියෝව ඇතුලේ තියෙනවා. අද අපි වෙනද කරන භාවනාවකට වඩා වෙනස්, හැබැයි පුදුමාකාර විදියට ඔයාගේ හිත සුවපත් කරන ලස්සන අත්දැකීමක් විඳින්නයි යන්නේ. මේක හරියට විශ්වය කෙලින්ම ඔයා එක්ක කතා කරනවා වගේ දැනෙන දෙයක්. දැන් ඔයාට පේනවා ඇති තිරේ ඉතාමත් ලස්සන ලියුම් කවර තුනක් තියෙනවා. අංක 1 රතු පාටින්, අංක 2 කොළ පාටින් සහ අංක 3 රන්වන් පාටින්. මේ හැම ලියුම් කවරයක් ඇතුළෙම විශ්වයෙන් ඔයාට එන ඉතාමත් සුබ ආශිර්වාදාත්මක පණිවිඩයක් හැංගිලා තියෙනවා. දැන් ඔයා ඉන්න තැනම සුව පහසු වෙන්න. ඇස් දෙක පියාගෙන ගැඹුරු හුස්මක් ගන්න. සෙමෙන් පිට කරන්න. දැන් ඇස් ඇරලා තිරේ දිහා බලන්න. කිසිම දෙයක් හිතන්නේ නැතුව ඔයාගේ හිතට එකපාරටම දැනෙන ඔයාගේ ඇස ගැටෙන ලියුම් කවරය විතරක් තෝරගන්න. ඒකට මම ඔයාට තත්පර 10ක කාලයක් දෙන්නම්. හොඳයි. ඔයා දැන් තමන්ගේ පණිවිඩය තෝරගෙන ඉවරයි. අපි බලමු විශ්වය ඔයාට මොනවද කියලා තියෙන්නේ කියලා. ඔයා තෝරගත්තේ අංක 1, ඒ කියන්නේ රතු පාට ලියුම් කවරය නම්. මේකයි විශ්වය ඔයාට කියන පණිවිඩය. ඔබේ හදවත පහුගිය කාලේ ගොඩක් තුවාල වුණා මම දැක්කා. ඔයා අනිත් අයට අවංකව ආදරය කරද්දි එයාලා ඔයාව තේරුම් ගත්තේ නැහැ කියලා මම දන්නවා. ඒත් අද ඉඳන් ඔයා අඬන්න අවශ්‍ය නැහැ. මොකද ඔයාගේ පිරිසිදු හදවතට ගැලපෙනම ඔයාව රජෙක් වගේ රැජිනක් වගේ බලාගන්න සැබෑම ආදරය මම දැන් ඔයාගේ ජීවිතයට එවමින් ඉන්නවා. ඒ වගේම ඔයාව මග හැරුණු ඔයාට රිද්දපු අයට ඉදිරි දින කිහිපය ඇතුළත ඔයාගේ අඩුව ඉතා තදින් දැනෙන්න පටන් ගන්නවා. ඔයාගේ වටිනාකම ඔවුන්ට තේරුම් යනවා. ඒ නිසා අද ඉඳන් කඳුළු පිහද ගන්න. ඔයා අසීමිතව ආදරය ලබන්න සුදුසු ඉතාමත් වටිනා කෙනෙක්. ඔයා තෝරගත්තේ මේ රතු පාට පණිවිඩය නම් මේ ආශිර්වාදය ආදරයෙන් බාර ගන්න. ඔයා තෝරගත්තේ අංක 2, ඒ කියන්නේ කොළ පාට ලියුම් කවරය නම් මේකයි විශ්වය ඔයාට කියන පණිවිඩය. පහුගිය කාලය පුරාවටම ඔයා ආර්ථික ප්‍රශ්න එක්ක, රැකියාවේ ප්‍රශ්න එක්ක කොච්චර සටන් කළාද කියලා මම දැක්කා. සල්ලි නැතිකම නිසා ඔයාගේ හීන ඔයාට කල් දාන්න වුණා. ඒත් බය වෙන්න එපා. ඔයාගේ ඒ අමාරු කාලය අදින් ඉවරයි. ඉදිරි සති කිහිපය ඇතුළත ඔයා කිසිසේත්ම බලාපොරොත්තු නොවුණු මාර්ගයකින් ඔයාට මුදල් ගලාගෙන එන්න පටන් ගන්නවා. ඔයාගේ ණය බර නිදහස් වෙලා අලුත් රැකියා අවස්ථා, ව්‍යාපාරික අවස්ථා ඔයාගේ දොර කඩටම එනවා. අදින් පස්සේ ඔයා අත ගහන හැම වැඩේම සාර්ථක වෙනවා වගේම ඔයාගේ අත මිට සරු වෙනවා. ඒ නිසා ලොකු හීන දකින්න. මම ඔයාට ඒ දේවල් ලබා දෙනවා. ඔයා තෝරගත්තේ මේ කොළ පාට පණිවිඩය නම් මේ මහා ධන සම්පත සතුටින් බාර ගන්න. ඔයා තෝරගත්තේ අංක 3, ඒ කියන්නේ රන්වන් පාට ලියුම් කවරය නම් මේකයි විශ්වය ඔයාට කියන පණිවිඩය. ඔයා කියන්නේ මේ ලෝකෙ ඉන්න ගොඩාක් වෙනස් සුවිශේෂී කෙනෙක්. පහුගිය කාලේ සමහර මිනිස්සු ඔයාව වට්ටන්න, ඔයාගේ නම කැත කරන්න ගොඩක් දේවල් කරා. ඔයා ඒ දේවල් නිහඬව දරාගෙන හිටියා.. ඒත් විශ්වාස කරන්න, අද ඉඳන් මගේ සම්පූර්ණ ආරක්ෂාව ඔයාට ලැබෙනවා. ඔයා වැරදි කරපු අයට ඔවුන්ගේ කර්මය විසින්ම නිසි දඬුවම් ලබා දේවි. ඒ කිසිම දෙයකට ඔයා වෙහෙසෙන්න අවශ්‍ය නැහැ. ඉදිරියට එන්න ඔයාගේ කාලයයි. ඔයාට තිබුණු හැම මානසික පීඩනයක්ම හිරිදොටු පිණි වගේ මැකිලා යයි. ඔයාගේ ජීවිතය පුදුමාකාර සන්සුන්කමකින් සහ ජයග්‍රහණවලින් පිරී යනවා. ස්ථිරයි. ඔයා තෝරගත්තේ මේ රන්වන් පාට පණිවිඩය නම් මේ අසීමිත නිදහස අදම අත්විඳින්න. දැන් ඔයාගේ මුහුණේ ලස්සන ආඩම්බරකාර හිනාවක් තියෙනව නේද? විශ්වය මේ අලංකාර පණිවිඩ වලින් ඔයා තෝරගත්ත අංකය අද ඔයාගේ හිතට ලොකු සහනයක්, අලුත් බලාපොරොත්තුවක් ගෙනාව නම් ඔයාගේ සතුට පහළින් සටහන් කරලා යන්න. මේ ආශිර්වාදය විශ්වාසයෙන් බාර ගන්න. විශ්වයේ රහස් හොයාගෙන යන අපේ මේ ලස්සන ගමනට Dreamers අපිත් එක්ක එක් වෙන්න කියලත් මම ආදරයෙන් මතක් කරනවා. අද දවස ඔබට පුදුමාකාර වාසනාවක් ගෙනෙන දවසක් වේවා..